ගෙදරදී හැදෙන අසනීපයකට ගෙදරින්ම හොයාගන්නට පුළුවන් දෙයකින් වෙදකමක් කරන්නට පුළුවන් නම් ඒක වෙලාවකට හරිම වැදගත් වෙනවනේ. ඒත් මෙවැනි අත්බෙහෙත් කරන විට ඔයා සැලකිලිමත් වෙන්න ඕන කාරණා ගොඩාක් තියෙනවා. කටකතාවට එක එක අය කියූ පලියට විවිධ අත්බෙහෙත් කරන්නට යන එක නම් එතරම් හොඳ වෙන්නේ නැහැ. ඒත් අපේ ආයුර්වේද වෙදකමට අනුව පවත්වන බෙහෙත් වර්ග බොහෝමයක් තිබෙනවා. ඉතින් අද අප ඔයාලට කියන්නට යන්නේ අජීර්ණයක් නිසා හෝ බඩේ රුදාව, බඩේ අමාරුව ඇති වූ කල කළ හැකි ආයුර්වේද ප්‍රතිකර්මයක් ගැනයි. මේවා ආයුර්වේදයේදී පරතරට පැමිණ දැනුමක් ඇති වෛද්‍යවරුන් අනුගමනය කරනු ලබන අත්බෙහෙත් වෙනවා. ඉතින් මේ සඳහා ඔබට අවශ්‍ය වන්නේ අම ඉඟුරු, කුඩා කැබැල්ලක්, ලුණු කැටයක්, සුදු ලුණු බිකක් මෙන්ම කරාබු නැට්ටක් සහ ගම්මිරිසැටි කිහිපයක් විතරයි. මේ සියල්ලම පිරිසිදු බුලත් කොළයක ඔතාගෙන රෝගියාට විකා ගිලීමට සලස්වන්න ඕනේ. ඉතා වේදනාකාරී බඩේ රුදාව පමා මෙයින් නවතින ලබනවා. මෙවැනි ගැටලු ඔබට තවත් ඇත්නම් අපට කියන්න, පහතින් කමෙන්ට් කරන්න. අප සූදානම් මේ පිළිබඳ ඔබට විස්තර ගෙනීමට. අපත් සමග රැඳී සිටින්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, අපගේ වීඩියෝවක් දැමු සැනින් දැනගන්න බෙල් අයිකන් එක මත ක්ලික් කරන්න. ඔබට සුබ දවසක්.